hello ඉතින් කොහොමද ඔයාලා ඉතින් ලංකාවේ පළවෙනි වතාවට thumbnail එකේ තිබ්බා වගේම Apple official site එකේ Apple products වලට අපේ නම birthdays numbers emojis වගේ දේවල් දාලා මෙන්න මේ වගේ custom products ගන්න පුළුවන්. ඉතින් අපි අද බලමු කොහොමද එහෙම custom product එකක් හදාගන්නේ සහ මං අද product එකකුත් order කරනවා. ඉතින් වැඩි කතාවක් ඕනේ නැහැ. අපි යම් වීඩියෝ එකට. හරි ඉස්සෙල්ලා මොකද කරනවා මොනවා හරි Chrome හරි whatever මොනවා හරි ඔයා browser එකට ගිහිල්ලා search කරන්න ඕනි Apple.com කියලා. Apple.com කියලා search කරන් පස්සේ ඔයාලට මෙතන පල්ලෙහාම මේ custom කියලා එනවා option එකක්. අන්න ඒක click කරන්න මෙතන තියෙන එක. මේක click කරලා site එකට ගියයින් පස්සේ ඔයාට මෙතන පෙන්නනවා ඔක්කොම customize කරන්න පුළුවන් විදි සහ මේ කලින් customize කරලා තියෙන products මෙතන තියෙනවා. ඔයාලට පෙනෙන විදිහට party time. එතකොට මේ Apple pencil දෙයක් customize කරලා තියෙනවා Lisa Alex කියලා. එතකොට මෙතන මේ පෙනෙන emoji දාලාත් මේ AirPods දෙයක් තියෙනවා සහ මේ Apple tag එකක් තියෙනවා lol කියලා දාලා මේ විදිහට අපිට එක එක products customize කරගන්න පුළුවන්. හරිද? එතකොට අපි බලමු සාමාන්‍යයෙන් මේකේ මම හිතන්නේ හැම productsම දේවල්. සාමාන්‍යයෙන් product customize කරගන්න පුළුවන්. මම හිතන්නේ මේ හැම දෙයක්ම වගේ customize කරගන්න පුළුවන්. මේතන තියෙන iPads පුළුවන්. එතකොට මේ තියෙන මේ pencils එතකොට ඊට පස්සේ AirPods ඒ හැම දෙයක්ම කෙලින්ම ඔයාලට මෙතනින්ම customize කරගන්න පුළුවන්. හරි ඉතින් මම ඇත්තටම මෙතනින් ප්‍රොඩක්ට් එකකුත් ඕඩර් කරන එකේ මම කෙලින්ම ගන්න ප්‍රොඩක්ට් එකටම යන්නම්. ඒකම customize කරගමු අපි. ඉතින් මම යන්නම් මම ගන්න AirPods Pro 2nd generation එකක්. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාට මෙන්න මෙහෙම පල්ලෙහාට ගියන් පස්සේ පෙන්නනවා මෙතන මේ personalized items කියන එකේ එතනින් තමයි අපිට මේක customize කරගන්න තියෙන්නේ. මම අපි කෙලින්ම ගිහුවාම අපිට මෙතන ඕන දෙයක් type කරලා emojis තියෙනවා. මෙන්න මේ emojis ටික තමයි පාවිච්චි කරන්න පුළුවන්. අපිට තියෙන හැම emoji එකක්ම පාවිච්චි කරන්න බෑ. අපිට keyboard එකේ මේ ඒගොල්ලන්ට පෙන්නලා තියෙන මේගොල්ලෝ පෙන්නලා තියෙන emojis ටික විතරයි පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ emojis ටික සහ අපිට ඕන නමක් අපි නිකන් මගේ නම ගහලා බලමු. මම කලින්දු කියලා type කරා. ඔයාලට පේන හැටි මෙතන දැන් preview එක පෙන්නනවා. මෙන්න මේ විදිහට තමයි එන්නේ කියලා. ඉතින් මම මේක ඇත්තටම ඕඩර් කරන එකේ මට නෙමෙයි මේක ඕඩර් කරන්නේ රවින්දු කියලා අපේ අයියා කෙනෙක්ට. එතකොට අපි යාගේ නමින් ඕඩර් එක දාගමු. ඉතින් අපි රවින්දු කියලා මේක type කරමු බලමු කොහොමද එන්නේ කියලා. හරි. අපි emoji එකක් දාලා බලමු. මට හිතෙනවා emoji නැතුව අපි මේ ඕඩර් එක දාන නම විතරක් තිබුණා හොඳයි කියලා මම මට ටිකක් සෙට් වෙනවා මදි වගේ. අපි emoji එක අයින් කළා නම විතරක් දාලා ඕඩර් එක ප්ලේස් කරමු. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට කැමති ඕන විදිහක ඩිසයින් එකක් මෙතන කස්ටමයිස් කරගෙන ඔයාලට මෙතන සේව් දෙන්න තියෙනවා. සේව් දුන්නාන් පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා ඔයාගේ එඩිට් කරපෙක මෙතන මේකට පල්ලෙහාට රවින්දු කියලා වැටලා. ඊට පස්සේ ඔයාලට මේක මම වගේම මේක පර්චේස් කරනවා නම් ඔයාලට කෙලින් මෙතනින් add to bag දෙන්න තියෙන්නේ. add to bag දුන්නාන් පස්සේ ඔයාලට කෙලින් මෙතන ඔයාගේ ප්‍රොඩක්ට් එකයි ඔයාලට යන shipping cost ඒකට හැම දෙයක්ම පෙන්නනවා. ඉතින් මේක ලංකාවට එනවනම් හරිද? එතකොට අර අනිත් දේ කියන්න ඕනේ ඔයා කස්ටමයිස් කරපු අර රවින්දු කියලා දැන් මම නම දාගත්තා. ඒකට ඒගොල්ලෝ කිසිම charge එකක් ගන්න නැහැ. ඒක free. ඔයාලා මෙතන පෙන්නන්නේ free කියලා දාලා තියෙනවා. ඒක free option එක. මම මේ ප්‍රොඩක්ට් එක ලංකාවට ගෙනාවොත් මට $500ක් විතර යනවා. හරිද? ඒක වෙන්නේ $25. එතකොට එකට එකක් මට AirPods දෙකක් ගන්න පුළුවන් සල්ලි මම මේක ලංකාවට ගෙනාවොත් මට කැපෙනවා. ඒක නිසා මම හිතනවා මේක මම ලංකාවට ගෙන්නනට වඩා මම මේක පිටරටින් යාළුවෙක්ට දාලා ඒ රටට යාට අරගෙන එතකොට යාට මේකෙන් අරන් එන්න පුළුවන්. මම හිතන්නේ ඒක මට වාසි කියලා නිකම් බොරුව ටැක්ස් එකට අවු වෙන්නේ නම් ඒකට අවු වෙන්නේ නැහැ නේ. ඒක හින්දා මම මේක දැන් ඕඩර් කරනවා. මම ඔයාලට ඕඩර් කරායින් පස්සේ කොහොමත් මම දවස් දෙක තුනක් වගේ ඇතුළත ඒ ප්‍රොඩක්ට් එක හම්බෙන්නේ. මොකද එයා ළඟදීම ආවයින් පස්සේ මම ඔයාලට ඊළඟ වීඩියෝ එකේ අන්බොක්සිං හැම දෙයක්ම දානවා. දැනට අපි මම ඔයාලට මේක චෙක් අවුට් කරන විදිය පෙන්නන්නම්. ඔයාලට මේක එලින්ම නැහැ. එලින්ම ඔයාලට පේන හැටි මෙතන shipping තව ටිකක් එකතු වෙනවා. estimated tax කියලා ඇట్లా ඒක මට යනවා. මම දැන් දැක්කේ මම හිතුවේ මට total යනවා $747ක්. මට ඒකට එහා පොඩි තේරෙනවනේ. කොම් වැඩක් ඒක නම් ජීවිතේ කරන්න බෑ $700 ගානක් දීලා මේක ගේන්න එපා. ඊට වඩා හොඳයි නොගෙනින් එක. මේ ඔයාලටත් අර ක්‍රමෙන් ගේන්න පුළුවන්. ඔයාගේ වෙන කවුරු හරි කෙනෙක්ට
එයාගේ ඇඩ්‍රස් දාලා විශ්වාසන්ත කෙනෙක්ට නැත්නම් කම්මිෂන් දාන්න එපා. විශ්වාසන්ත කෙනෙක්ට එයා ළඟදී වෙනවා නම් එයාට දාලා ඔයාලට පුළුවන් එයාගේ හරහා ගෙන්න ගන්න ලංකාවෙන් through ගෙන්න ගන්න හදන්න එපා. ඩොලර් 747ක් යනවා. මම ඔයාලට නිකන් චෙක් අවුට් කරන විදිය පෙන්නන්නම්. මේක දෙලින්ම මෙතනින් චෙක් අවුට් කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට පල්ලෙහා ඔප්ෂන් එකට යන්න පුළුවන්. Apple Care කාඩ් එකක් තියෙනවා. හරිද? ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාගේ ඊමේල් එක හරි ෆෝන් නම්බර් එක හරි දීලා මෙතන කෙලින්ම රෙජිස්ටර් කරලා ගන්නන්න පුළුවන්. නැත්නම් කෙලින්ම continue as guest දීලා ඊට පස්සේ ඒගොල්ලෝ ඔයාගෙන් මෙතන ඔප්ෂන්ස් දෙකක් අහනවා. ඔයා මේක ඩිලීට් කරගන්නවද නැත්නම් ඔයා ඇවිල්ලා මේක ගන්නවද කියලා. ඉතින් ඇවිල්ලා ගන්න විදියක් නැහැ නේ. අපි ඩිලිවර් විදියට දාලා මෙතන zip code එක දැම්මයින් පස්සේ ඔයාගේ country එකට අදාළ details ටික ඒගොල්ලෝ ඉල්ලනවා. ඊට පස්සේ ඔයාලට details ටික දෙන්න ඉතින් ඉතින් මම පිටරට කෙනෙක්ගේ details දාන්නේ මම ඔයාලට මේ වීඩියෝ එක පෙන්වන්න විදිහක් නැහැ. sorry. ඉතින් හරි. ඔය විදිහට තමයි ඕඩර් එක යන්නේ. ඉතින් ඔයාලා දැක්කා කොහොම තමයි කස්ටමයිසේෂන් එක අපි කරගත්තේ. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි ප්‍රොඩක්ට් එක අවසානයේ කස්ටමයිස් කරගත්තේ. ඉතින් මම කලින් කිව්වා තමයි ලංකාවේ ගෙන්න ගන්න ඕන ඩොලර් 700 ගණක් යනවා. 747ක් කොයිදෝ ඉතර ගණන් දීලා ගේන්න එපා. එයාපෝට් එකක් ඉස්සු නැහැනේ. ඒකින්ද එහෙම ගේන්න එපා. ඔයා ගේනවා නම් අර මම කරපු විදිහට කරනවා නම් ගේන්න. නැත්නම් මම නම් කියන්නේ ගේන්න එපා. හරිද? තව දෙයක් කියන්න තියෙනවා. මේ මගේ සල්ලි නෙමෙයි. හරිද? එතකොට මේ රවිදු අයියාගේ සල්ලි මොකද නිකන් ඔයාලට පොඩි කියන්නේ. එයා තමයි මට කිව්වේ මේ සල්ලි වලින් ඔයා වීඩියෝ එකක් කරන්න එයාගේ ආපොට් එක ඕඩර් කරන එක වීඩියෝ එකක් කරලා ඔයාලට බලන්න දාන්න කියලා. ඉතින් මේ වෙලාව මම ආශා කරගෙන එයාට thank you රවිදු අයියා ඒ දීපු සපෝට් එකට. ඉතින් ළඟදී වෙනවා එයාපොට් ටික. ඉතින් එයාපොට් ටික නෙමෙයි sorry එයාපොට් එක. එතකොට එයාපොට්ස් දෙක එනවා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න හරියටම දවස් 4ක් වගේ කාලයක් ඇතුළත ඒකෙයි මම එඩිට් කරලා ඔක්කොම කරලා දවස් 4ක වගේ දාන්නම්. ඉතින් මේ වීඩියෝ එකක් බලන්න කියන ගමන් මං ගිහිල්ලා ඉතින් MAG T80 Mac subscribe කරලා තියාගන්න notification button එක on කරලා තියාගන්න. ඉතින් එහෙනම් හැමෝටම සුබ දවසක්. මං ගිහිල්ලා එන්න. bye.